එතකොට සමහර දරුවෝ ඉන්නවා කම්මැලිකමට හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණයේ ඝන ඩෙසිමීටර මවුල 0.1 කියලා ලියනවා. තවත් කම්මැලි දරුවා මේ විදිහට සංකේතයෙන් ලියනවා. එතකොට මෙහෙම ලිව්වහම මොකද වෙන්නේ? එතකොට මෙහෙම ලියන එක වැරදිද? හරි කියන්නත් පුළුවන්. වැරදි කියන්නත් පුළුවන්. හැබැයි වැරදි ගතිය වැඩි. අපි බලමු එයි කියලා. දෙවැනි දෝෂය තමයි හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය කියලා ලිව්වහම ඒ ප්‍රකාශය අවිනිශ්චිතයි. ඇයි ඒ? එක්දාස් 980 සිට මේ දක්වා රසායන විද්‍යාව පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණය කිරීම තමයි අමිලගුරු කෙමිස්ට්‍රි YouTube channel එකේ ප්‍රධාන අරමුණ. එතකොට මම මේ වීඩියෝයෙන් පිළිතුරු විවරණය කරන්නේ 2019 පස්වෙනි රචනා ප්‍රශ්නයේ ඒ කොටස සඳහා පිළිතුරු විවරණය. අපි ප්‍රශ්නේ බලමු. ඒක ආම්ලික දුබල බස්මය B කියලා දීලා තියෙනවා. ඝන ඩෙසිමීටරයට මවුල 0.15ක සාන්ද්‍රයක් තියෙනවා. හා හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ඝන ඩෙසිමීටරයට මවුල 0.1ක සාන්ද්‍රයක් තියෙනවා. අතර අනුමාපනයක් පහත විස්තර කර ඇති පරිදි සුදුසු දර්ශකයක් භාවිතයෙන් සිදු කරන ලදී. හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණයෙන් ඝන සෙන්ටිමීටර් 25ක් අනුමාපන ප්ලාස්කුවේහි තබා අනුමාපන ප්ලාස්කුවේ හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණයෙන් සාන්ද්‍රණයේ ඝන ඩෙසිමීටර් මවුල 0.1යි ඝන සෙන්ටිමීටර් 25ක් තියලා මේ කියන B කියන දුබල බස්මය බියුරෙට්ටුවෙන් එකතු කරනවා. ඒතර දුබල බස්මේ සාන්ද්‍රණය ඝන ඩෙසිමීටර් මවුල 0.15යි. දුබල බස්මේ සාන්ද්‍රණය ඝන ඩෙසිමීටර් මවුල 0.15යි. සෙල්සියස් අංශක 25 දී දුබල බස්මේ විඝටන නියතය ඝන ඩෙසිමීටරට මවුල 1 ගුණ කිරීම 10^5ක් වේ. සියලුම පරීක්ෂණ සෙල්සියස් අංශක 25 දී සිදු කරන ලදී. පළවෙනි කොටස බස්මය එකතු කිරීමට පෙර අනුමාපන ප්ලාස්කුවේ ඇති අම්ල ද්‍රාවණයේ pH අගය ගණනය කරන්න. බස්ම ද්‍රාවණය එකතු කිරීමට කලින් අනුමාපන ප්ලාස්කුවේ පවතින්නේ හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණයක්. ඒතර වෙන විදිහකින් කිව්වොත් මේ ප්‍රශ්නයෙන් කියවෙන්නේ ඝන ඩෙසිමීටරට මවුල 0.1ක සාන්ද්‍රයක් තියෙන හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණයේ pH අගය ගණනය කරන්න කියන කාරණය. අපි දැන් මේ ගණනය කිරීම පටන් ගමු. එතකොට pH අගය ගණනය කරන්නේ කොහොමද කියලා ඉස්සෙල්ලාම මතක් කරගෙන ඉන්න ඕනේ. pH අගය ගණනය කරන්නේ අදාළ ද්‍රාවණයේ පවතින හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරට මවුල වලින් බෙදලා ලැබෙන අගේ 10 පාදයේ ලඝු ගණකය ඍණ 1කින් ගුණ කිරීමෙන්. එතකොට අපිට පැහැදිලි මේ ද්‍රාවණයේ හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය ගණනය කරගන්න ඕනේ pH අගය ගණනය කරන්න නම්. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය කියන්නේ ප්‍රබල අම්ලයක්. එතකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ජලය සමග ප්‍රතික්‍රියා කරනවා. එතකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ප්‍රබල අම්ලයක් නිසා හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ ජලය සමග ප්‍රතික්‍රියාව ප්‍රතිවර්තය නොවන ප්‍රතික්‍රියාවක්. ඒතර මේ විදිහට ප්‍රතිවර්තය නොවන ප්‍රතික්‍රියාවක් කියලා ප්‍රතික්‍රියාව නිරූපණය කිරීමෙන් තමයි අපි හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ප්‍රබල අම්ලයක් කියලා ප්‍රදර්ශනය කරන්නේ, පෙන්වන්නේ. එතකොට ලැබෙනවා හයිඩ්‍රෝනියම් අයන. කොහොමද හයිඩ්‍රෝනියම් අයන හැදෙන්නේ? හයිඩ්‍රොක්ලෝරික් අම්ල අණුවකින් H ධනායනයක් පිට වුණාම ඒ H ධනායනය ලබාගන්නේ ජල අණුවක්. එතකොට මේ ජල අණුව තමයි හයිඩ්‍රෝනියම් අයනය බවට පත් වෙන්නේ H ධනායනයක් ලබාගෙන. හයිඩ්‍රජන් පරමාණු දෙකක් තිබුණා, හයිඩ්‍රජන් පරමාණුවක් ලැබුණා. එතකොට හයිඩ්‍රජන් පරමාණු 3යි, ඔක්සිජන් පරමාණු 1යි. උදාසීන ජල අණුව H ධනායනයක් ලබා ගත්තේ. එතකොට ආරෝපණය ධන 1යි. හයිඩ්‍රොක්ලෝරික් අම්ල අණුවෙන් H ධනායන ඉවත් වුණාම ඉතිරි වෙන්නේ ක්ලෝරයිඩ් අයනය. එතකොට මෙන්න මේ විදිහට තුලිත රසායනික සමීකරණේ ලිව්වට ලකුණු එකක් ලැබෙනවා. භෞතික අවස්ථා අනිවාර්යෙන් ලියලා තියෙන්න ඕනේ. දැන් අපිට ගණනය කරගන්න පුළුවන් හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ සාන්ද්‍රණය දන්න නිසා හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් ලැබෙන හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය. හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 0.1යි.
එතකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ල අණුවකින් හයිඩ්‍රෝනියම් අයන එකක් ලැබෙනවා. එහෙමනම් හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ සාන්ද්‍රණය ඝන ඩෙසිමීටර මෝල් 0.1 නම් හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් ලැබුණු ඝන ඩෙසිමීටර මෝල් 0.1යි. ඒ අගේ ගණනය කරගත්තට ලකුණු 1යි. එතකොට සමහර දරුවෝ ඉන්නවා කම්මැලිකමට හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටර මෝල් 0.1යි කියලා ලියනවා. තවත් කම්මැලි දරුවා මේ විදිහට සංකේතයෙන් ලියනවා. එතකොට මෙහෙම ලිව්වහම මොකද වෙන්නේ? මෙහෙම ලිව්වහම ව්‍යාකූල ගතියක් ඇති වෙනවා. එතකොට මෙහෙම ලියන එක වැරදිද? හරි කියන්නත් පුළුවන්. වැරදි කියන්නත් පුළුවන්. හැබැයි වැරදි ගතිය වැඩි. අපි බලමු එයි කියලා. එතකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ හින්දා මේ ද්‍රාවණයට හයිඩ්‍රෝනියම් අයන ලැබෙනවා. ඒ විදිහට විතරද මේ ද්‍රාවණයට හයිඩ්‍රෝනියම් අයන ලැබෙන්නේ නැහැ. ඇයි ඒ? හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණය ජලීය ද්‍රාවණයක්. එතකොට ජලීය ද්‍රාවණයක පවතිනවා ජලයේ ස්වයං අයනීකරණයට අදාළ සමතුලිතතාව. එතකොට ජලයේ ස්වයං අයනීකරණයේ හින්දාත් හයිඩ්‍රෝනියම් අයන ලැබෙනවා. එතකොට ද්‍රාවණයේ තියෙන සම්පූර්ණ හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය කියලා කියන්නේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් ලැබුණු හයිඩ්‍රෝනියම් අයන සහ ජලයේ ස්වයං අයනීකරණයෙන් ලැබෙන හයිඩ්‍රෝනියම් අයන ප්‍රමාණ සලකලා ගණනය කරන අගය. ඒ සම්පූර්ණ හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණයෙන් තමයි pH අගය ගණනය කළ යුත්තේ. ඒ නිසා මේ ගණනය කිරීම කරනකොට ජලයේ ස්වයං අයනීකරණය ගැන සැලකිල්ලක් දැක්විය යුතුයි. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. amilaguru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. එතකොට සෙල්සියස් අංශක 25 දී සංශුද්ධ ජලය තුල හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරට මවුල 1 ගුණ කිරීම 10^7යි. දැන් අපි කතා කර ඉන්නේ හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණයක් ගැන. එතකොට මේ ද්‍රාවණය තුලදී හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය වැඩි වෙනවා හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් හයිඩ්‍රෝනියම් අයන ලැබෙන නිසා. එතකොට මොකද සිද්ධ වෙන දේ? ලේචටලියර් මූලධර්මයට අනුව ජලයේ ස්වයං අයනීකරණයට අදාළ සමතුලිතතාව උත්සාහ කරන්නේ හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය අඩු කරන්න. එතකොට ඒ සඳහා මේ සමතුලිතතාවය ප්‍රතික්‍රියක දෙසට නැඹුරු වීමෙන් ජලයේ ස්වයං අයනීකරණයෙන් ලැබෙන හයිඩ්‍රෝනියම් අයන ප්‍රමාණය ඝන ඩෙසිමීටරට මවුල 10^7ට වඩා අඩු වෙනවා. එතකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් ලැබෙන ඝන ඩෙසිමීටරට මවුල 0.1ක හයිඩ්‍රෝනියම් අයන ප්‍රමාණයට සාපේක්ෂව ජලයේ ස්වයං අයනීකරණයෙන් ලැබෙන ඝන ඩෙසිමීටරට මවුල 1 ගුණ කිරීම 10^7කට වඩා අඩු හයිඩ්‍රෝනියම් අයන ප්‍රමාණය නොගිනිය හැකි. ඒ අදහස අපි ලියලා තියන්න ඕනේ. එතකොට තමයි ප්‍රදර්ශනය වෙන්නේ අපි මේ දේ දන්නවා. අපි මේ විදිහට ජල ද්‍රාවණයක ජලයේ ස්වයං අයනීකරණයට අදාළ සමතුලිතතාවයමුත් හයිඩ්‍රෝනියම් අයන හැදෙන බව දැනගෙන ඒ ප්‍රමාණය මේ වෙලාවේදී නොසලකා හරින්න පුළුවන් කියලා තේරුම් ගත්තා කියලා ප්‍රදර්ශනය කරන්නේ උපකල්පනේ ලියන්න ඕනේ. අපිට ලියන්න පුළුවන් ජලයේ ස්වයං අයනීකරණයෙන් ලැබෙන හයිඩ්‍රෝනියම් අයන ප්‍රමාණය හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් ලැබෙන හයිඩ්‍රෝනියම් අයන ප්‍රමාණය සමග සැසඳීමේදී නොගිනිය හැකිය. එතකොට ඒ අදහස ලිව්වට ලකුණු 1යි. එහෙමනම් දැන් අපිට කියන්න පුළුවන් ද්‍රාවණයේ සම්පූර්ණ හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය.
සමානයි ඝන ඩෙසිමීටරයට මවුල 0.1 එකතු කිරීම ඊට සාපේක්ෂව නොගිනි හැකි අගයක්. ඒ නිසා ඝන ඩෙසිමීටරයට මවුල 0.1යි. ඒ අගය ගණනය කරගත්තට ලකුණු 2යි. එහෙමනම් ද්‍රාවණයේ pH අගය සමානයි ඍණ ලඝු 10 පාදයට ඝන ඩෙසිමීටරයට මවුල 0.1 බෙදීම ඝන ඩෙසිමීටරයට මවුල 0.1යි. 0.1 කියන්නේ 10 ඍණ 1 වෙනි බලය. 10 ඍණ 1 වෙනි බලයේ 10 පාදයේ ලඝු ගණකය ඍණ 1යි. ඍණ ගුණ කිරීම ඍණ ධන. එතකොට උත්තරේ ධන 1යි. එතකොට මේ ද්‍රාවණයේ pH අගය 1යි. ඒ අගය ගණනය කරගත්තට ලකුණු 2යි. එතකොට මේ පළවෙනි කොටසට පිළිතුරු ලිව්වට ලකුණු 7ක් ලැබෙනවා. එතකොට මේ ලකුණු 7 ලැබෙන්නේ අදාළ සිද්ධාන්ත පැහැදිලිව ප්‍රදර්ශනය වෙන විදිහට පියවරෙන් පියවර පිළිතුර ලියලා තියෙන්න ඕනේ. උපකල්පන සඳහන් වෙන්න ඕනේ. එතකොට ගොඩක් දුලපු තල මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියන්නේ පේලි 3කින්. හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය මෙච්චරයි කියලා ලියනවා. pH අගය මේ විදිහට ගන්නවා කියලා ලියනවා. උත්තරේ 1යි කියලා ලියනවා. දැන් මෙහෙම ලිව්වොත් මේ පිළිතුරේ අඩුපාඩු තියෙනවද නැද්ද? තියෙනවා. පළවෙනිම අඩුපාඩුව තමයි මේ ද්‍රාවණයේ තියෙන හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ප්‍රබල අම්ලයක් කියලා දන්න බව ප්‍රදර්ශනය කරලා නැහැ අදාළ සමීකරණය තුලිත රසායනික සමීකරණය ලියලා. එනිසා මේ ගණනය කිරීමේ පළවෙනිම දෝෂය තමයි හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ප්‍රබල අම්ලයක් බව ප්‍රදර්ශනය නොවීම. දෙවැනි දෝෂය තමයි හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය කියලා ලිව්වහම ඒ ප්‍රකාශය අවිනිශ්චිතයි. ඇයි මේ ද්‍රාවණය තුල පවතින හයිඩ්‍රෝනියම් අයන සලකලා අපිට හයිඩ්‍රෝනියම් අයන වල සාන්ද්‍රණය තුන් විදිහකට කියන්න පුළුවන්. හයිඩ්‍රොක්ලෝරික් අම්ලයෙන් ලැබුණු හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය, ජලයේ ස්වයං අයනීකරණයෙන් ලැබුණු හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය, ද්‍රාවණයේ සම්පූර්ණ හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය. එතකොට මේ වගන්තිය මෙහෙම ලිව්වහම අපිට අපැහැදිලි මේ කතා කරන්නේ මොන හයිඩ්‍රෝනියම් අයන සාන්ද්‍රණය ගැනද කියලා. එතකොට ඒ ව්‍යාකූල බව ඇති වෙනවා මේ විදිහට වගන්තිය ලිව්වොත්. එතකොට මේ විදිහට ගණනය කිරීම කරපුවාම මේ හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණය තුල ජලයේ ස්වයං අයනීකරණයට අදාළව පවතින සමතුලිතතාව තියෙනවා කියලා දන්නවා කියලා ප්‍රදර්ශනය වෙන්නේ නැහැ. ඒ නිසා මේ විදිහට සියලුම සිද්ධාන්ත භාවිත කරමින් නිවැරදිව පියවරෙන් පියවර ගණනය කිරීම කරන්න පුරුදු වෙන්න. මේ විදිහට අඩු පියවර ගණනකින් ඉක්මනට උත්තරය අරගෙන සතුටු වෙන්න එපා. සිද්ධාන්ත දන්න බව ප්‍රදර්ශනය වෙන්නේ නැහැ. එක්ක මේ විදිහට ගණනය කිරීම අඩු පියවර ගණනකින් කරන්නේ සිද්ධාන්ත පිළිබඳ අවබෝධය අඩු නිසා. නිසා මෙතෙන් සිට දුවල පුතාලා පුරුදු වෙන්න මේ වගේ ගණනය කිරීමක් කරනකොට අදාළ සියලුම කරුණු සටහන් කරමින් පිළිතුර ලියන්න. එතකොට මේ විදිහ තර්ක ගේන්න එපා. ලකුණු දීමේ පටිපාටියෙත් තිබුණේ මේ විදිහටයි. මෙන්න මේ ප්‍රසිද්ධ ගුරුවරයා හදන්නෙත් මෙන්න මේ විදිහටයි. ඒ වගේ මෝඩ තර්ක ගේන්න එපා. යමක් සමාජයේ සියලු දෙනාම වැරදියට කළා කියලා, සමාජයේ බහුතරයක් වැරදියට කළා කියලා ඒ වැරදි දේ හරි වෙන්නේ නැහැ. එනිසා අපිවත් මේ විදිහට නිවැරදිව පියවරෙන් පියවර උපකල්පන සමග ගණනය කිරීම හරියට කරන්න පුරුදු වෙමු. දැන් අපිට පුළුවන් මේ ප්‍රශ්නේ දෙවෙනි කොටසට පිළිතුරු ලියන්න. දෙවෙනි කොටසේ තියෙන්නේ බීහි ද්‍රාවණයෙන් ඝන සෙන්ටිමීටර් 10ක් එකතු කළ පසු අනුමාපන ප්ලාස්කුවේ ඇති ද්‍රාවණයේ pH අගය ගණනය කරන්න. අනුමාපන ප්ලාස්කුවේ ඇති ද්‍රාවණයට ස්වාරක්ෂක ද්‍රාවණයක් ලෙස ක්‍රියා කළ හැකිද? ඔබගේ පිළිතුර පහදන්න.